නියම සන්ෆ්ලවර් යහගුණ සපිරි මෙඩෝලි විටමින් ඒ ඩී සහ ඊ සමග යහගුණයේ විශ්වාසනීය වෙනස මෙඩෝලි රත්න සියයට 83% ප්‍රතිශතයක් ලබා ගන්න නිරෝෂ තමයි මුලින්ම මනාපය පල කළේ මං නේසරගේ හරිම කැමති දේතම නේසර වට තුනක ගීත තුනක් ගායනා කරන්නේ ඒ ගීත තුනට අදාළ ට්‍රීට්මන්ට් එක එයා හොඳින් තේරුම් අරගෙන තෝරගෙන තිබ්බේ ගීත තුනම හරිම රසවත්ව මට මේ ගීතය තේරෙන මොකද විශේෂයෙන්ම කියන්නේ මේක ආචාර්ය වික්ටර් රත්නායකයන්ගේ ගීතේ හරිම මේ ගීතේ හරි අමාරුයි ලේසි නෑ මේ ගීතේ මේ යන්න තියෙන ස්වර මාලාව එහෙම දිහා බැලුවම හරි අමාරුයි ඔයා වගේ පොඩි ළමෙක් කොහොමද ඒ වගේ චුටි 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 තැන් වලට යන්නේ කියන එක ප්‍රශ්නයක් හැබැයි ඔයාගේ මට්ටමයි ඔයාට ඔයා තෝරගත්තු ගීතයි ගත්තම ඔයා ඒ ගීතයට අදාළ ගායනය මම දකිනවා ඒ නිසා මට කිසි ප්‍රශ්නයක් නෑ ඔයාට මගේ ලකුණු හත දෙන්න නිසා මම ඇත්තටම මං හිතනවා ඔයා ඉස්සරහට යන්න ඕනේ තරඟකරුවෙක් කියලා මම පොඩි වෙලාවක් ගත්තා මන අපේ පල කරන්න ඔව් ගීතේ ගායනා කෙරුවා ගීතේ ගායනා කෙරුවා නමුත් තනුව මුල් තනුවත් එක්ක ගීතය බලනකොට යම් යම් තැන්වල හරියට තනුව ගායනා වුණේ නෑ නමුත් ඔහුට ආවේනික විදියට ඒ ගීතේ ගායනා කෙරුවා සහ ඒ කියන්නේ පිචින් වල එහෙම ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ නමුත් තනුව ඔරිජිනල් තනුව මෙල්ඩි එක ඉතින් ඒක තමයි හුඟක් වෙලාවට අහගෙන හිටියේ නමුත් මට ලකුණු හත දෙන්න පුළුවන් හින්දා මගේ ලකුණු හත දුන්නා රුවන් 83% ප්‍රතිශතයක් තමයි ලැබෙන්නේ අපි ඊයේ දකිනවා 84% අරගෙනත් මදි වෙනවා තරගේ රැඳෙන්න මොකද හිතන්නේ මේ තත්ත්වය ගැන සහ ඔහුගේ ගායනය ගැන
ඇතනම ලකුණු මටම මං හිතනවා තව වැඩිපුර හම්බුනානම් හොඳයි. නේසරට මොකද නිත්තරන් කරුවන් දිහා අපි බලද්දි සාරංග වුණුත් දක්ෂයි. ඉතින් බලමු තරගේ ස්වභාවය අනුව ගායන ගැන කතා කරනවා. ඇතනම නේසර අර කිව්වා වගේ ඔයාට කියලා විශේෂ වූ අනන්‍යතාවය හඬක් තියෙනවා. මං හිතනවා ඒකට තමයි අපි කැමති. මමත් ඉතාමත් ආසාවෙන් වෝට් එක දුන්නා. ඒ හඬට මමත් හරි ආකර්ෂණීයයි. ඉතින් කිව්වා වගේ ඔයාට හොඳ ගමනක් යන්න පුළුවන්. ඒ ගමන යන දවස මම සූපපදනවා. ඕල් ද බෙස්ට්. නේසර් සෙනවිරත්න අද රාත්‍රියේ ආරම්භයක් ලබා ගන්නවා 83ක ප්‍රතිශතයක්.